Hi Udara production. අපි අද යන්නේ කූල් ප්ලැනට් එකේ තියෙන up to 70% off එක බලන්න. ඉතින් මේක හැම කූල් ප්ලැනට් එකේම නෑ. පැලවත්ත, බත්තරමුල්ල, නුගේගොඩ, මහරගම, මත්තල, කැන්ඩි එයාලගේ බ්‍රාන්චස් ටිකක තමා මේ සේල් එක තියෙන්නේ. ඉතින් මෙතන වෙනම අයිටම්ස් දාලා තියෙනවා සේල් අයිටම්ස්. ඉතින් මේකේ 70% දක්වා අයිටම්ස් වලට ඩිස්කවුන්ට් දාලා තියෙනවා. ටොයිස් වලට, එතකොට ඇක්සසරීස් වලට, හෝම් ඩෙකෝස් වලට, ලේඩීස්, ජෙන්ට්ස්, කිඩ්ස් ඇඳුම් වලට වෙනම ඩිස්කවුන්ට් දාලා තියෙනවා. ඉතින් එයාලගේ ඒ අදාළ ඩිස්කවුන්ට් එක පොඩි ටැග් එක එයාලා දාලා තියෙනවා. ඉතින් ඒ අදාළ ගාන තමයි ඔයාලට ඩිස්කවුන්ට් එක හම්බෙන්නේ. ඉතින් මේ තියෙනවා වගේ 25% off, ඒ වගේ 30% off, සමහර ඒවල 70% off. ඉතින් ඒ වගේ හම්බ වෙන්නේ. ඉතින් මේ ජුවලරීස් වලට තියෙන ඩිස්කවුන්ට්ස් ඔයාලට පේනවා ඇති. ඇත්තටම මේක නම් හරිම වටිනවා මේ ඩිස්කවුන්ට් එක ජුවලරීස් වලට. මොකද කූල් ප්ලැනට් එකේ ජුවලරීස් මාර ලස්සන කලෙක්ෂන් එකක් තියෙනවා. ඉතින් ඒවා වලට ඩිස්කවුන්ට් එක හම්බ වෙනවා කියන්නේ ඇත්තටම ඒ ගානට වටිනවා. ඉතින් මේ ඩිස්කවුන්ට් එක තියෙන්නේ මැයි 23 වෙනිදා ඉඳලා ජූනි 8 වෙනිදා වෙනකන් විතරයි තියෙන්නේ. ඉතින් එයාලගේ සමහර බ්‍රාන්චස් වල විතරයි තියෙන්නේ. ඉතින් ඔයාලට එයාලගේ සෝෂල් මීඩියා ෆලෝ කරනවා නම් ඔයාලට ඒ බ්‍රාන්චස් මොනවද කියලා බලන්න පුළුවන්. ඉතින් අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් මොනවද බ්‍රාන්චස් කියලා. ඉතින් ගොඩාක් අයිටම්ස් තිබ්බ ඩිස්කවුන්ට් දාලා, වෝටර් බොටල්, එතකොට බබාලාගේ කෑම පෙට්ටි, ඒ වගේ දේවල් හරිම ලාභයට දාලා තිබ්බා. සාමාන්‍යයෙන් ඩිස්කවුන්ට් එක අඩු වුණාම රුපියල් 500ක් වගේ එන විදිහට තමයි ඒ අයිටම්ස් තිබ්බේ. ඉතින් මේ අපි ඔයාලට වීඩියෝ එක අරන් යන්නේ නුගේගොඩ බ්‍රාන්ච් එකේ. හරියටම මංචරේ එක ඉස්සරහා තියෙන නුගේගොඩ කූල් ප්ලැනට් එකේ තමයි මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට අපි අරන් එන්නේ. ඉතින් මේ මං කිව්වා වගේම චූටි බබාලගේ ඇඳුම් වලට, එතකොට ලේඩීස්, ජෙන්ට්ස් මේ වගේ හෑන්ඩ් බෑග්ස් වලට ඉතින් ඩිස්කවුන්ට් එක තියෙනවා. ඉතින් ඔයාලා ගන්නව නම් ගිහිල්ලා බලලා ගන්න. ඉතින් සමහර ඒවල චූටි චූටි ඩැමේජස් වගේ ඒවා තියෙනවා. ඉතින් ඒක තමයි ඉතින් ගොඩාක් අඩුවට දෙන්නේ. ඒකත් ඔයාලට මතක් කරන ගමන් මේ කියන්නේ. ඉතින් ගොඩක් ඔය ඩැමේජස් වගේම තිබ්බේ ඔය බබාලගේ ටොයිස් වල එහෙම ඔය බොක්ස් එකේ තමයි ඩැමේජ් එක තියෙන්නේ, නැතුව ටොයි එකේ නෙමෙයි. ඉතින් තවත් සමහර ඇඳුම් තිබ්බා. ඉතින් ඇඳුම් වල නම් එච්චර ලොකු ඩැමේජස් තිබ්බේ නෑ, හොඳ ඇඳුම් තිබ්බා. ඉතින් 25, 20, 30, 70 ඒ වගේ ඩිස්කවුන්ට් රේන්ජ් එකට තමයි හම්බෙන්නේ. ඉතින් මේ 70යි ඒ වගේ ප්‍රයිසස් වලට ඒ වගේ ඩිස්කවුන්ට් රේන්ජ් එකට ඔයාලට මේ අයිටම්ස් ගන්න පුළුවන්. ඉතින් 70% දක්වා ඩිස්කවුන්ට් රේන්ජ් එකට ඔයාලට මේ අයිටම්ස් ගන්න පුළුවන්. ජුවලරීස්, එතකොට ඇක්සසරීස්, එතකොට කිචන් අයිටම්ස්, හෝම් ඩෙකෝස්, එතකොට බබාලට ටොයිස්, කිඩ්ස්, ලේඩීස්, ජෙන්ට්ස් ඇඳුම් ගන්න පුළුවන්. තව නිව් බෝන්ලට ටොයිස් තියෙනවා. තව අයිටම්ස් ගොඩාක් තියෙනවා. අපි මේ ඉන්නේ නුගේගොඩ බ්‍රාන්ච් එකේ. ඉතින් එයාලගේ බ්‍රාන්චස් මොනවද කියලා අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඒ විතරක් නෙමෙයි, ඔයගොල්ලන්ට එයාලගේ සෝෂල් මීඩියා ෆලෝ කරනවා නම් ඒව වලත් තියෙනවා බ්‍රාන්චස් මොනවද කියලා. ඉතින් මේ වගේ ලොකු ඩිස්කවුන්ට් රේන්ජ් එකට ඔයගොල්ලන්ට ජූනි 8 වෙනිදා වෙනකන් ගන්න පුළුවන්. මැයි 23 වෙනිදා ඉඳලා ජූනි 8 වෙනිදා වෙනකන් මේ ඩිස්කවුන්ට් එක තියෙනවා. ඉතින් ඔයාලා අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. අපේ social media follow කරලා තියාගන්න. අපි අලුත් videos දාපු ගමන් ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝ එකක් අපි ආයෙත් අරගෙන එන්නම්. ඉතින් ඔයාලගේ යාළුවෝ අතරත් අපේ YouTube channel එක share කරන්න. ඉතින් ඔයාලා කැමති දෙයක් තියෙනවා නම් ඔයාලගේ තව අපි මොනවා වගේ වීඩියෝස් ද ගේන්න ඕනේ කියලා අපිට කමෙන්ට් එකක් දාන්න, ලයික් එකක් දාන්න. ඉතින් ආයෙත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන එන්නම්. Thank you for watching.